ඕගොල්ලන්ට පේනවා ඇති මේ ටැප් එක අරින්නත් බෑ, වහන්නත් බෑ. මොකද ටැප් එක ගැලවිලා යනවා. මේ වෙලා තියෙන්නේ වතුර නැති වෙලාවට ටැප් එක එහෙට මෙහෙට කරකවලා දැන් මෙන්න මේ පේන කෑල්ලට ටැප් එකේ අරින වහන කෑල්ල තද වෙලා හිර වෙලා තියෙන්නේ. එතකොට කරන්න තියෙන්නේ මේ විදිහට ගලවලා ආපහු මේ කෑලි දෙක තද වෙච්ච එක පොඩ්ඩක් ආපහු හරි පැත්තට කරකවලා බුරුල් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ කෑල්ල හරියට ටැප් එකට හොඳට තද කරාම ඊට පස්සේ අර කරකවන කෑල්ල කරකවලා ටැප් එක අරින්නත් පුළුවන්, වහන්නත් පුළුවන්. ඒක අරින වහන හරි පැත්ත කියලා කියන්නේ ටැප් එකක් සාමාන්‍යයෙන් ඇරෙන්නේ ඔරලෝසුවේ කටු කැරකෙන පැත්තට නෙමෙයි, අනිත් පැත්තට. ටැප් එකක් වැහෙන්නේ ඔරලෝසුවේ කටු කැරකෙන පැත්තට.